අද අපි කරන්නේ වුල්ෆිෂ්ලා ගැන. එතකොට මේ වෙද්දි ලංකාවේ ස්පීසිස් 3ක් අවైలබල් ඉන්නවා ඔයගලන්ට ගන්න. එතකොට අද මේ වීඩියෝ එකෙන් අපි බලාපොරොත්තු වෙනවා ස්පීසිස් 3ම ගැන බේසික්ලි ඔයගලන්ට හොඳ අයිඩියා එකක් දෙන්න කොහොමද ඔයගලන්ව ඇති කරන්නේ, මොනවද ඔයගලන්ට කන්න දෙන්නේ, සෙටප් එකක් කරන්නේ කොහොමද කියලා. වුල්ෆිෂ්ලා ගත්තහම වුල්ෆිෂ්ලා අනිත් සාමාන්‍යයෙන් මොන්ස්ටර් ෆිෂ්ලා එක බලද්දී අමුතු බොඩි ෂේප් එකක් තියෙන මාළුවෙක්. සාමාන්‍යයෙන් කොහෙද කිව්වොත් සීලකාන් එකේ බොඩි ෂේප් එකක් වගේ තියෙන මාළු. හරි. නිකන් ගොඩක් සිලින්ඩිකල් බොඩි ෂේප් එකක් එහෙම තියෙන හොඳ විසිබල් ලොකු දත් තියෙනවා ලොකු නාම පොඩි යගෙන එක නෑ. එමුගේ හැබිටට් එක ගැන කතා කරොත් මේක ගොඩක් වෙලාවට ෆාස්ට් ෆ්ලෝයින් වෝටර්ස් වල සහ ස්ටැග්නන්ට් වෝටර් වල ඉන්නවා. මේක හුඟක් වෙලාවට නිකන් අනිත් ප්‍රේ පස්සේ පන්නන් ගිහින් ඇටැක් කරලා කන මාළු නෙමෙයි. මේක ළඟට මොන හරි නේද ගොඩක් පොදුවේ කිව්වොත් ඇම්බුෂ් ප්‍රෙඩිටර්ස්. ලංකාවේ මාකට් එකේ දැන්ට ස්පීසිස් 3ක් ඉන්නවා ගන්න පුළුවන්. ඒකෙන් මැලබා වුල්ෆිෂ් තමයි කොමන්ලි අපි හැමතැනම දකින්නේ. මොකද එකක් එයා තමයි ගාණෙන් අඩුම සහ පොඩිම සයිස් එකක නෑ. ඒගොල්ලෝ සාමාන්‍ය අඩි 2ක් විතර ලොකු වෙනවා. එහෙම කිව්වොත් සාමාන්‍ය අඩි 3ක අඩි 4ට ටැංකියක් තිබ්බහම පොඩි එකකට හොඳට මැදි අඩි ලොකු වෙනකන් ඉන්න. ඊට පස්සේ ලොකු කැමති නමකට ලොකු ටැංකියක් දාන්න පුළුවන්. මේගොල්ලෝ සාමාන්‍යයෙන් වයිල්ඩ් සොලිටරි ඉන්න මාළුවෙක්. හැබැයි ඒ වුණාට කමියුනිටි මොන්ස්ටර් ටැංක් එකකට එයාට වැඩිය ලොකු මොන්ස්ටර්ස් ඉන්නවනම් කිසිම ප්‍රශ්නයක් නැතුව තියාගන්න පුළුවන්. කැට්ෆිෂ් ලැක්ක තියාගන්න පුළුවන්, පොලිප්ටරස් ලැක්ක ඒ වගේ මාළුවෙක් කිසිම ප්‍රශ්නයක් නැතුව තියාගන්න පුළුවන්. ඒකේ සෙටප් එක ගැන ගත්තොත් මේකම බෙයා බොටම් තියලා මෙන්න මේ වුල්ෆ් එක කෙනා ඉන්නවා වගේ ඒ වගේ ටැංක් එකක් තියන්න පුළුවන්. එහෙම නැත්නම් ලස්සන බ්ලැක් වෝටර් සෙටප් එකක් දාලා එහෙම හදන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. හැබැයි මේගොල්ලන්ට හොඳට ඔක්සිජනේටඩ් වෝටර් ඕනේ. හොඳ පවර්ෆුල් ෆීඩ් එකක් දාලා දෙපොත් ඒක හොඳයි ඒගොල්ලන්ට. මේගොල්ලෝ ෆීඩින් ගැන ගත්තොත් මේගොල්ලෝ ලේසියම පෙලට් ට්‍රේන් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මස් දෙන්න පුළුවන්. ඉස්සෝ චිකන්, බීෆ් හරි ඕක හරි ඒ වගේ දේවල්. හැබැයි මම නම් පෙලට්ස්ුත් දෙනවා, මසුත් දෙනවා. ඒ වගේම අනිවාර්යෙන් සතියකට එකපාරක් ලයිව් මාළු වුණා හරි දානවා. දෙවෙනියට අපිට වැඩියෙන්ම හම්බෙන්නේ මෙන්න මේ මාළුවා. මේ ඉන්නේ බ්ලැක් වුල්ෆ් එක්කෙනා. එතකොට මෙයා කලින් කියපු එක්කෙනා වගේමයි. හැබැයි මෙයා ඊට වඩා ලොකු වෙනවා. සාමාන්‍යයෙන් අඩි 2.5ක් වගේ ලොකු වෙනවා. එතකොට මෙයාත් එකම ටැංක් සෙටප් එක වගේ තියන්න පුළුවන්. මේ වගේ බෙයා බොටම් ටැංක් සෙටප් එකක්. ඒ කියන්නේ මුකුත්ම පල්ලයට දාන්න නැතුව මේ වගේ බ්ලැන්ක් ටැංක් එකක් නැත්නම් ඔයාලට අඩි මාළු, ලොකු මාළු, මොස්ටර් මාළු ඉන්න ටැංක් එකක් තියෙනවා නම් ඒ වගේ ටැංක් එකකට මෙයාව තියන්න පුළුවන්. එතකොට මෙයාගේ ෆීඩින් ගැන අපි කතා කරොත් මෙයා සාමාන්‍යයෙන් පැලට් වලට අපිට පුරුදු කරගන්න පුළුවන්. ඒ වගේම මෙයාට බීෆ් එහෙම නැත්නම් චිකන්, ඉස් වගේ දේවල් දෙන්න පුළුවන්. එතකොට මෙයාට අනිවාර්යයෙන්ම මාසෙකට එකපාරක්වත් ලයිව් දෙන එක ගොඩක් හොඳයි. මොකද මේකට ස්වභාවික වේදීති ලයිව් කන්නේ. එතකොට ඒක මාළුවට කරන උදව්ව. සාමාන්‍යයෙන් මාසෙකට එකපාරක් හෝ සතියකට එකපාරක් දෙන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. දැන් මේ ස්පීසිස් 3 දෙනාගෙන් අඩුවෙන්ම ලංකාවේ හම්බුනේ ඇනිමාලා. එයා තමයි දැන්ට ලෝකේ ඉන්න ලොකුම වුල්ෆිෂ් ස්පීසිස් එක. සාමාන්‍ය අඩි 4.5ක් 4ක් විතර ලොකු වෙනවා. එයාව තමයි ඔගොල්ලෝ සමහර විට රිවර් මොන්ස්ටර්ස් එකේ දැකලා නැත්තේ සල්ලෑම් වල අල්ලනවා. සාමාන්‍ය ගත්තහම මේ තුන් දෙනාම ඇත්තටම කිව්වොත් වුල්ෆිෂ්ලා කොහොමද ඇග්‍රෙසිව් මාළුවෙක්. ඉතින් අනිත් කමියුනිටි එකට දානවා නම් පොඩ්ඩක් කන්සිඩර් කරන්න ඕනේ දෙයක් තමයි මේගොල්ලෝ එකම සයිස් මාළුවෙක් ගන්න. නැත්නම් මේගොල්ලෝ අනිත් මාළුවන්ට ඇටැක් කරන්න ගොඩාක් chance එකක් තියෙනවා. මොකද මේගොල්ලන්ට කට ඇතුළට ඒ මාළුව දාගෙන යනවා අනිවාර්යෙන් ඇටැක් කරනවා. අන්න ලොකු chance එකක් තියෙනවා. ඒ හන්දේ පොඩ්ඩක් කන්සිඩර් කරන්න ඕනේ. අපි ඉස්සරහට මේ වගේ වීඩියෝස් අපෝ දාන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයගලන් ගාව ඉන්න මාළු ඉන්නවා ඇති ගොඩක් මාළු. එතකොට අපි ගාවත් ඉන්න ගොඩක් මාළු. එතකොට ඔයගලන්ට පුළුවන් සජෙස්ට් කරන්න මොන වගේ වීඩියෝස්ද ඉස්සරහට එන්න ඕනේ කියලා. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න ලින්ක් එකක් දාලා තියෙනවා WhatsApp group එකක්. ඔයගලන්ට ලයිව් එකට join වෙන්න. ඔයගලන්ට තියෙන ප්‍රශ්න අපිත් එක්ක ඩිරෙක්ට් කතා කරන්න පුළුවන්. ඒ වගේම අපේ වෙබ්සයිට් එකක් තියෙනවා අලුතෙන්. ඔයගලන්ට ඒකට ගිහිල්ලා
සත්තු ගැන විස්තර දැනගන්න පුළුවන්. අපි ඒක ඉස්සරහට ටැන්ක් සෙටප් එකක් හදාගන්නේ කොහොමද වගේ ආටිකල්ස් දාන්න බලාපොරොත්තු වෙනවා. තව වීඩියෝස් තියෙනවා channel එකේ. ඒවත් check කරන්න. අනිවාර්යෙන් subscribe කරන්න. comment කරන්න ඔයගොල්ලන්ගේ ideas. like එකක් දාන වීඩියෝ වල share කරන්න යාළුවන්ට බලන්න. ඉතින් අපි ආපහු මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.